නිදී. තවමත් කිරි සුවඳ දැනේ ඔබේ සිඟිති මුවේ. ඔබ නැතිනම් මම දැනටත් මැරී ඇතැයි සිතේ. පුතුගේ උපත මවගේ විපත එක දිනයේම වුණේ. කොහොමද මම සිහි කරන්නේ පුතුගේ උපන් දිනේ? මා හටදී ඔයා ඈ ලොව ගියා. මා හටදී ඔයා ඈ ලොව ගියා. ලොකු වුණාම අම්මා ගැන අහන්න එපා පුතේ. එතකොට මගේ දෙනෙත් වලට කඳුළු පිරෙයි පුතේ. සිර විමනට වැදී මගේ රන් කඳ නිදී. සිර විමනට වැදී මගේ රන් කඳ නිදී. සිර විමනට වැදී. මගේ රන් කඳ නිදී. Thank you. Right. ගීතය වෙනුවෙන් නීල් වෙනුවෙන් අප්පුඩියක් දුන්නොත් හරි වටිනවා අපේ යාළුවෝ. Right, බොහොම ස්තුතියි. පැරණි සින්දු අතරේ අලුත් සින්දු ටිකකුත් ඇහුවොත් තමයි මේ ප්‍රසංග වේදිකාවේ ඔබ නරඹන හැම දෙනා වෙනුවෙන් මේකේ වටිනාකම ලස්සන වෙන්නේ. ඒ නිසා මෙන්න තෝරගත්තේ අලුත් සින්දු ටිකක් අරගෙන නොන් ස්ටොප් එකකට යන්න. මෙන්න ඔබ සැම සියලු දෙනා වෙනුවෙන් එන්න නීල් ඉස්සරහට එන්නකෝ. ඒකට තමයි ඔව් ගතියක් තියෙනවා අය එන්න මං හිට් එක. අප්පුඩියක් සියලු දෙනාම සද්දට ඕන සද්දට අත් උස්සලා ඩාන්ස් කරනවා මේ මල්ලිලා. මාතලේ හැදුවා මමගේ තට්ටු කේතලෙන් මල්ලක් ගත්තා එත්තු ඒ කෙල්ල දැම්මානේ මට වෙට්ටු කවද හරි කරනවා නම් ගිව මට්ටු. ඒ කාලේ අපි කෑවේ කෝලි පුට්ටු එලින් තිබු කොණ්ඩේ වුණානේ බොටු උන් වේල කන්නේ දාලා සීටු හිටගෙන ගිලින්නයි වෙන්නේ පිට්ටු. කඩගැස්ම වීම ලෝකෙට පේනවා බලු මරා මාවම බයිටට ගන්නවා ඉස හැරුණු වේ මේ අත මා දුවනවා.. මට හරි සතුටුයි අංකල්. කවුද මෙහා මේ සුන්දර කොල්ලනේ වගේ හම්බි? ඔව්. මට හරි සතුටුයි ඔයා මාළන්ට පාරක් ගහපු එක ගැන. ආ එහෙමද? ඔව්. මොකක්ද දන්නවද විශේෂත්වය? ඔයාගේ පුතා මාලන් ඔය බස් හෝල් ගානේ අත් අල්ලන් කතා කර කර ඉඳලා තියෙන්නේ මේ මගේ නෑනත් එක්ක. ආ එහෙමද? ඔව්. නෑනව මං මෙතෙන්ට ගෙනාවේ මේ රද්දොළු ගම ඉන්න යාළුවන්ට මගේ මේ ආදරය ගැන කියලා දෙන්න. ඒ නිසා එයාට කියන්න අසාධාරණ වැඩ කරන්න එපා කියලා. මොකද මම කසාද බඳින්න ඉන්න කෙනා එක කොහොමද එයා බස් වල ගානේ අත් අල්ලන් කතා කරගෙන ඉන්නේ? ඒ අපිට ඒවා දාන්නේ අපි දන්නේ කොල්ලන්ගේ අයියෝ. හැබැයි අංකල් පොඩි දෙයක් කියන්න මේකයි. දැන් මම නෑනට කැමති වුණාට නෑනා මට කැමති නැති එකයි මෙතන තියෙන ප්‍රශ්නේ. ඒ පුදුමයක් නෑ මට තමයි පුතේ. ඔව්. ඉතින් ඒ නිසා අංකල්ලාගේ කාලේ ඔය ලව් කරපු කාලේ මොන හරි ලව් කරනකොට දුන්නු ඔප්ෂන්ස් මොන හරි තියෙනවනම් එකක් දෙන්නකෝ මට. ලැජ්ජයි බං ඔවා කියන්න බෑ. මොකට ලැජ්ජ වෙනවද? ඒ කාලේ දේවල් තමයි වටිනා කර දේවල්. ඉතින් එකක් කියන්න එකක්. ඒ ඉතින් පොඩි සින්දු කෑල්ලක් එහෙම තමයි ඉතින් කියලා මෙව්ව කරගත්තේ. ඔව්. සින්දු කෑල්ලක් කියන්න මගේ මේ හිතේ තියෙන දුක තුනී වෙලා යන්න. කිව්වට කමක් නෑ. කියන්නේ මං කොහොම හරි මෙයාව කැමති කරගන්න. කමක් නැද්ද? කමක් නෑ. ඔය සින්දුවෙන් තමයි මං මෙයාව කැමති කරගන්න ඕන. ඔය කියනවා නං මං. කියන්නකෝ ඉතින්. මූණ පොඩ්ඩක් බලන්න. මූණ බලා ගන්න ඔයා. කිව්වා එහෙනම්. කියන්න. බාල් බාල් බාත් කිලි ඊයේ උදේ ගිය කිලි තාම ආවේ නෑ. මොකද්ද? නවත්ත ගන්න. නවත්ත ගන්න නවත්ත ගන්න. ඇයි අප්සෙට්? මොකද්ද සින්දුව මොකද්ද ඔය කියන්නේ? කැතයිද? කැතයි කියන්නේ මේ ඕවා හරියන්නේ නෑ. ඔය මොකද්ද ඔය කිව්වේ? ආ එහෙනම් ඉතින් උඹ කියපන් ඉතින් මට. මම කියන්නේ ඉතින් ඔයාගෙන් ඇහුවේ ඒකනේ මට මොන හරි උදව්වක් කරන්න කියලා. ඕවා හරියන්නේ නෑ. අඩුම තරමේ මේක අහන්නකෝ. මට වෙච්ච අසාධාරණ මේ අහන්න. මේක අහලවත් අඩුම තරමේ මේක ඉවර වුණායින් පස්සේවත් මට මොන හරි උදව්වක් කරන්න. ඉතින් ඒ නිසා අප්පුඩියක්වත් දෙන්න අපේ යාළුවෝ හැම දෙනාම මේ ගහන රබන් පදයට. නැගමුල් හද කිති කැවි නව රසඳුන් සරසවි මගේ දුප්පත් පැලෙහි ඉන්න එනවද මధు මාධවි මම කැමති නෑ නට නෑ න කැමති නෑ මට මම කැමති නෑ නට නෑ න කැමති නෑ මට. බලන්නකෝ ආනන්දේ හරියන්නේ නෑ වැඩේ. ඔබෙන් ලැබෙන තොත්තුවේ රසයට හදපත්තුවේ කිරි පැණි වගේ ඉන්න එනවද මගේ වස්තුවේ මම කැමති නෑ නට නෑ න කැමති නෑ මට මම කැමති නෑ නට නෑ න කැමති නෑ මට. අප්පුඩියක් දෙන්නකෝ. ගන්නද ඔබ වාටුවක් නැහැ මට ඉන් පාඩුවක් අද මුද අපි කූඩුවක් වෙමුද පරවි ජෝඩුවක් මම කැමති නෑ නට නෑ න කැමති නෑ මට මම කැමති නෑ නට නෑ න කැමති නෑ මට මම කැමති නෑ නට නෑ න කැමති නෑ මට මම කැමති නෑ නට. නෑ නෑ අමන් නෑ ඔයා යන්න එපා යන්න එපා. ඇයි නෑනු මගේ මොකද්ද තියෙන අඩුපාඩු ඔයා මට අකමැති වෙන්න? බලන්න මේ හෙයා කට් එක පවා මම වෙනස් කරගෙන ආවේ ඔයා වෙනුවෙන්. ඇයි එහෙම කරන්නේ? මගෙන් මොකද්ද තියෙන අඩුපාඩු? මම කැතද මම කළුද මම මහතද මම මිටිද මම උසද? මොකද්ද තියෙන අඩුපාඩු කියන්න? ඇයි මේ මාළන් එක්ක එහෙම එන්න එපා නෑනු මට හරි දුකයි නෑනු. මොකද මං ඔයාට කොච්චර ආදරේද කියලා ඔයා දන්නේ නෑ නෑනු. අඩුම තරමේ මගේ හිත සැනසෙන්න එකම එක වචනයක් කියලා යන්න මට ඒ හොඳටම ඇති. අම්මු කුටි බොම්මු කුටි බුජ්ජු කුටි. So sweet. රූපේ වගේම තමයි කතා කරන්නේ. හරිම ලස්සනයි. සුන්දර මහදේව නමස්කරේ නම් යුද්ධ ඉවර නිසා මාටි තරම් නෑනේ ජංගමේ. ඔය ඩබල් දාලා පොඩි කාලේ ගියා ගම වටේ. මහදේව නමස්කරේ නම් වැවේ. යුද්ධය ඉවර නිසා මාටි මරන් නෑනේ දැන් ගමේ. සයිකල් ඩබල් දාලා පොඩි කාලේ ගියා ගම වටේ. කමල් හාසන් රජනිකාන්ත් වගේ යමුද තොරන් පොලේ. ඔයාට සීතලද හිම වැටෙනවද සිංහල අමතකද කෑමත් අමුතුයිද නිදිමත නෑ වගේද අනේ අපේ මාවත් අමතකද ලංකාවට ආවම අත් දෙක අල්ලන් යමු අපි ත්‍රිකොමලි ඈති වෙනකන් ඔයාට හදලා දෙන්නම් කන්නට පෙරගාති යානට ගිහිල්ලා තුරුළු වෙලා අපි බලමුද කැලේ අලි ගිනි රස්නෙට ඔයාට ඉන්නට බැරි නම් යමු අපි නුවර එලි ඔයාට පාළුයිද තනිකම දැනෙනවද මාව නැතුවම බෑ වගේද එන්නට හිතෙනවද ආයෙත් බෑ වගේද කට කාගෙන ඉන්නවද ලංකාවට ආවම අත් දෙක අල්ලන් යමු අපි ත්‍රිකොමලි ඈත වෙනකන් ඔයාට හදලා දෙන්නම් කන්නට කොත්තු රොටි යාලට ගිහිල්ලා තුරුළු වෙලා අපි බලමුද කැලේ අලි ගිනි රස්නෙට ඔයාට ඉන්නට බැරි නම් යමු අපි නුවර එලි. ඇඩට දිගට වවලා අනේ කොණ්ඩේ බැන්දට ඇඟට හිරට අඬ දාපු ඩෙනිම ඇඳට හිතට විදලා කනට කරාබුවක් දැම්මට ඉඳලා හිටලා තරුණ කමට පිස්සු නැටුවට කොල්ලෝ නරක නෑ කොල්ලෝ නරක නෑ ඔය කියන තරම් කොල්ලෝ නරක නෑ කොල්ලෝ නරක නෑ අපේ කොල්ලෝ නරක නෑ කියන තරම් කොල්ලෝ නරක නෑ. ඇහැට පේන කෙල්ලෝ දැකලා ලයින් දැම්මට ක්ලබ් එකකට ගිහින් රෑට ඩාන්ස් කෙරුවට මහන්සියට කූල් බියර් එකක් බිව්වට වැරදි පාරේ යන්න හිතුවේ නෑ නේ ඇත්තට. කොල්ලෝ නරක නෑ කොල්ලෝ නරක නෑ ඔය කියන තරම් කොල්ලෝ නරක නෑ කොල්ලෝ නරක නෑ අපේ කොල්ලෝ නරක නෑ කියන තරම් කොල්ලෝ නරක නෑ කෙල්ලෝ නරක නෑ කෙල්ලෝ නරක නෑ ඔය කියන තරම් කෙල්ලෝ නරක නෑ කෙල්ලෝ නරක නෑ කෙල්ලෝ නරක නෑ ඔය කියන තරම් කෙල්ලෝ නරක නෑ කොල්ලෝ නරක නෑ කෙල්ලෝ නරක නෑ කොල්ලෝ කෙල්ලෝ දෙකම නරක නෑ කොල්ලෝ නරක නෑ අපේ කෙල්ලෝ නරක නෑ කොල්ලෝ කෙල්ලෝ දෙකම නරක නෑ කොල්ලෝ නරක නෑ කෙල්ලෝ නරක නෑ කොල්ලෝ කෙල්ලෝ දෙකම නරක නෑ කොල්ලෝ නරක නෑ අපේ කෙල්ලෝ නරක නෑ කොල්ලෝ කෙල්ලෝ දෙකම නරක නෑ නරක නෑ. මේ ගමට එහා පැත්තේ ගම තමයි අපි ඔගිරෝ හඩපවුල ඔගිරෝ ශබ්ද ආයතනයේ තියෙන නිසා ඒ අයව බොහොම ආදරෙන් මේ වෙලාවේ සිහිපත් කරමින් ප්‍රධාන හඬ පාලකවරයා හැමදාමත් අපිට ශක්තියක් වගේම මේ නියම හඬ ඔයගොල්ලන්ට ලබා දෙන නාලක හෙට්ටිආරච්චි නාලක අයියා ඒ විදිහට ප්‍රධාන හඬ පාලකවරයා විදිහට ඉන්නකොට ආලෝකකරණයෙන් චමින්ද අයියා හැමදාමත් අපි ආලෝකකරණය කරනකොට SVT video team එකත් බොහොම ආදරෙන් සිහිපත් කරනවා මේ වෙලාවේ. මෙන්න එහෙමනම් වේදිකාව භාර කරන්න කලින් අපේ සංවිධායක මණ්ඩලයට රතනුගම හෙල්ලෙන්න අපේ යාළුවෝ සියලු දෙනාම සතේ ඔබේ හදමැදි ගායන ශිල්පියා ධනපාල උඩවත්ත ඇරොස්ටා රහට රහට රහට. සුදණ්ඩෝරා අනේ ඔබ කළ සේවය සදමතාගෙන සේවාසේ මතු දිනයක සුදේ සේවාසේ මතු දිනයක සුදේ ආදරණීය මගේ අම්මා වෙතට මේ කියන්නේ ආරක්ෂක කඳවුරේ අපි ඉපදිලා ඉන්නේ අපේ රට රැක ගන්නයි. මගේ පපුවේ යුතුකම ඉටු කරන්න. අම්මේ මම සිතුවේ මේ ලිපිය ලියන්න මේ සටනෙන් මා මිය ගිය දින ඕන මා මෙහි නැති අඩුපාඩුම මකා දමන්න බාල පුතක් හමුදාවට බාර කරන්න මේ බාල පුතක් හමුදාවට බාර කරන්න ආදරණීය මගේ අම්මා වෙතටයි මේ ලියන්නේ ආරක්ෂක කඳවුරේ අපි ඉපදිලා ඉන්නේ අපේ රට රැක ගන්නයි මාගේ පපුවේ යුතුකම ඉටු කරන්න මාගේ පපුවේ යුතුකම ඉටු කරන්න මාගේ පපුවේ යුතුකම ඉටු කරන්න. ලංකාවෙන් මැලේසියා රට බලා ගිය ඉන්දුනීසියා සවාරිය ශංකාවෙන් තැබෙයි අපේ රටේ උදවිය මේ හෝමාලි ගුවන් යානය. ලංකාවෙන් මැලේසියා රටවල් බලා ගිය ඉන්දුනීසියා සවාරිය ශංකාවෙන් තැබෙයි අපේ රටේ උදවිය මේ හෝමාලි ගුවන් යානය. තාම නෑ. මුළු ලෝකෙම කැළඹිලා වුණේ මහ විපතක්. අය දෙනාට මොන දෙයක් නැතේ. නමය කුළු මූදට වැටිලා බද්ද කියලා සැක කෙරේ. ඉතින් හෙව්වාන්ද මන්ද දුකේ. එදා ඊයේ දවස ලංකාවට එන්න හිතාලා අය දෙනාම යානෙට නැගිලා මේ වැරදි නැතිව නියම ලෙසට ගුවනට නැගිලා ආවා ගුවන් තොටුපළෙන් පිටත් වෙලා. ලංකාවෙන් මැලේසියා රට බලා ගිය ඉන්දුනීසියා සවාරිය ලංකාවෙන් දැවේ අපේ රටේ උදවිය අනේ ඕමාලි ගුවන් යානය. ආ නමස්කාර. පතර වෙල පළ වෙල තිබුණා පාලි විජේවර්ධන නාමය. දැන් පාලි ගුවන් යානේ නියම වග කියවා සැතපුම් ගණනාවක් ගෙවලා අනේ හිතපු ගමන් සංඥා නතර වෙලා මායාව පෙන්නලු නැවිලා ලංකාවෙන් මැලේසියා රට බලා ගිය.. විජේවර්ධන. අනිල බරල පිරලා පරණ සින්දුවක් මම ජර්පි ගීතයක්. අරස්ට් එක. ආමු ගීතය. අනිල බරල පිරලා අයල ගමන ගඩ වෙලා අමාලේ කිරියාම ගම මේලිකලා සඳරස්කන් වෙලා අසුර දෙවියක් වෙලා සන්නටයි පවන් කලදලා රංගනාවි රංගනාවි උදෙන්බරාවි ගම්බල විලං සිතාවි රංගනාවි රංගනාවි උදෙන්බරාවි ගම්බල විලං සිතාවි. මනාලියේ. ලස්සන මල් කුමාරියේ තුන හෙළි කළ මනාලියේ. ඔබ මගේ හද පිනාගේ සුර ලෝකෙ සොයගෙන ආවියේ මගේ හද දිනුදාවියේ. නිල වරල තීරලා යන ගමන කඩ වෙලා සමානි ගිරියාව ගම මේලි කළා සඳ රැස් කළ ඇසුර දෙබ්ලියක් වෙලා සුන්නටයි මවන් සලසලා වන්දනා වන්දනා දිගම්බර දිගම්බද විලාසිතාවි වන්දනාවි වන්දනාවි දිගම්බර දිගම්බද විලාසිතාවි. नदी का කපල නිසා.